ඔයගොල්ලෝ හැමෝම අපි බලමු API එකක් ඉම්ප්ලිමන්ට් කරන්න කොහොමද කියලා Laravel යූස් කරලා. මම හිතනවා ඔයගොල්ලන්ට බේසික් knowledge එකක් ඇති කියලා Laravel පිළිබඳව. ඒ විතර තමයි මම මේ සීරීස් එක කරගන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් Laravel documentation එකේ API resources ගැන ටිකක් සඳහන් කරලා තියෙනවා. ඔයාලට ඒක බලන්න පුළුවන්. අපි බලමු මොන වගේ දෙයක්ද අපිට කරන්න පුළුවන් කියලා. මගේ සර්වර් එක මම run කරලා තියෙන්නේ localhost එකේ. මේ තියෙන වගේ route එක API අපි බලමු git method එක. මම dummy details දාලා තියෙන්නේ product එකක් ගැන. මගේ product ඔක්කොම details ටික එනවා. ඒ වගේම මේක page edit කරලා තියෙන්නේ page 11ක් තියෙනවා. එක data එක product tag ගැන name details price ඒ වගේම stock එක පෙන්නනවා. ඒ වගේම මෙතන අපිට link එකක් පෙන්නනවා. ඒ තනි product එකට ගිහින් බලන්න පුළුවන් අපිට. අපි බලමු පේනවා තනි product එකක් පෙන්නනවා. ඒ වගේම බලමු post method එක. අපිට post කරන්න පුළුවන් මේ වගේ මම new product එකක් දෙනවා. මම data ටික දෙනවා කලින්. අපි බලමු post කරලා. මම හිතන්නේ post route එක වැඩි. හරි අපි දැන් බලමු post කරලා. මම හිතන්නේ post කරනවා. අපි බලමු last page එකට ගිහිල්ලා last page එක අපි ඔයගොල්ලෝ වෙන new product එක 55 index එක post කරලා තියෙනවා. ඒ වගේ දෙයක් තමයි අපි හදන්න යන්නේ. simple API එකක්. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම අපි database එකක් හදා ගන්න ඕනේ. මම database එක හදනවා YouTube කියලා. tables මුකුත් නැහැ. අපිට මේ ඉතින් මගේ fresh Laravel project එක මම හිතනවා ඔයාලා download කරගෙන ඉති කියලා අලුත් එක. අපි මුලින්ම මෙතනට env file එකට අපි database එක connect කරගමු. අපි run කරගමු. මේ TRTC server. මගේ දැන් fresh Laravel project එක run වෙනවා. අපි මුලින්ම අපි මේක කරන්නේ product එකක් පිළිබඳව. මුලින්ම model එකක් හදාගමු. ඔයගොල්ලෝ දැන් model එකක් කියන්නේ මොකක්ද කියලා මුලින්ම model එකක් හදා ගන්නවා. artisan make model අපිට පුළුවන් model එකත් එක්ක factory file එකක් හදා ගන්න පුළුවන්, migration file එකක් හදා ගන්න පුළුවන්, control එකක් හදා ගන්න පුළුවන්. ඒක ගොඩක් දේවල් අපිට හදා ගන්න පුළුවන්. අපි හැමදේම හදනවා dash a වලින්. අපි දෙමු model එකට model එකට නමක් දෙනවා අපි product. බලමු මොකද වෙන්නේ කියලා. model එකක් create කරනවා, factory එකක් create කරනවා, migration file එකක් create කරනවා. මේ වගේම තව control එකක් create කරනවා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මෙතන control එක refresh කරලා බලන්න. product control එකක් create කරනවා. මේ product control එක ඇතුළට ගිහලා බලන්න. API resource ටික කොහොමද තියෙනවා? function ටික. ඒ වගේම මෙතන database වල බලන්න factory product factory එකක් කියලා තියෙනවා. ඒ වගේම migration file එකක් කියලා තියෙනවා අපේ product table එකට. මුලින්ම අපි product table එක අපි හදාගමු. අපි migration file එකට product table එකට ID එකක් තියෙනවා. ඒ වගේම අපිට තව ඕනේ අපි දාමු product name එකක් තියෙන්න ඕනේ. ඒ වගේම අපි තියෙන්න ඕනේ product details එකක් තියෙන්න ඕනේ. මේවලට කැමති විදිහට ඔයාලා හදාගන්න. පස්සේ අපිට තියෙන්න ඕනේ price එකක් තියෙන්න ඕනේ. ඒ වගේම stock එක බලා ගන්න පුළුවන් ඉන්නවා. අපි මෙතන අපි string use කරා. අපි exception එක නවත්තන්න default string length එකක් දෙමු අපි app service provider වල. මෙතන providers වල app service provider වලට යන්න පුළුවන් ඔයගොල්ලන්ට. මෙතන ඔයගොල්ලන්ට boot function එකේ අපි type කරමු schema. මෙතන ඔයගොල්ලන්ට පේනවා මෙතන import කරගන්නවා default string length ඔය දෙමු 150ක් විතර. හොඳයි.
අපි දැන් migration file එකට අදාළ කොම් කරගත්තා. ආයි බලමු migration එක කරලා php artisan migrate ඔයගොල්ලෝ බලනවා user table එක password reset default එනවා. product table එක හැදුණා. බලමු refresh කරලා product table එක ඇදලා තියෙනවා. id name details price stock table එක ඇදලා තියෙනවා. හොඳයි. අපි දැන් API route එක හදාගමු. අපි default අපි normal route හදන්නේ මෙතන web.php එකේ. අපි උනට API routes හදන්න අපිට දීලා තිනවා api.php කියලා ෆයිල් එක. අපි route හදමු. අපි get method එක දාමු. අපේ get method එක සඳහා අපේ මුළු products කියලා තමයි අපේ prefix එක වෙන්නේ. අපි දෙමු control එක අපේ මොකක්ද product controller at අපේ මේ product control එකේ ඉතින් වෙන්නේ index එකේ. අපි දෙමු index කියන function එක තමයි run වෙන්නේ. හරිද? අපි බලාගමු route එක වැඩද කියලා. php artisan route list ඔන්න පේනවා මෙතන API products කියන එක index කියන function එකකින් වැඩ කරනවා. අපිට මීට වඩා list ක්‍රමයක් තියෙනවා. අපි කරන්න තියෙන්නේ මේක දැන් කමෙන්ට් කරගමු. route API resource කියලා අපි දෙනවා. එතකොට products දැන් අපිට දෙන්න තියෙන control එක විතරයි. product controller අපි දැන් බලමු route list එක. ඔයගොල්ලන්ට පේනවා automatic අපිට routes ටික ඔක්කොම වැටලා තියෙනවා. API product get method එකට තියෙනවා index එක. ඒ වගේම තනි data එකක් බලා ගන්න අපිට තියෙනවා product control එකේ show කියන function එක. ඒ වගේම අපිට update කරන්න update function එකක් තියෙනවා. delete කරන්න delete function destroy function එකක් තියෙනවා. ඒ සියලුම දේ අපිට automatically දෙනවා. අපි මෙතන API අයින් කරලා බලමු මොකද වෙන්නේ කියලා. දැන් අපි බලමු routes list එක. ඔයාලට පේනවා මෙතන අපිට ඉස්සෙල්ලා තිබ්බට වඩා වැඩිපුර තියෙනවා edit function එකකුයි. මෙතන create function එක අපිට ඒ වැඩක් ඕනේ නැති නිසා තමයි අපි API resource පාවිච්චි කරන්නේ. API වලටම Laravel වලින් අපිට දීලා තියෙන දේ. දැන් වලට පේනවා automatic route ටික කරලා තියෙනවා. අපිට තියෙන්නේ අපේ function ටික maintain කරලා යන්න ඉස්සරහට. අපි අදට වීඩියෝ නවත්තමු. අපි අද කතා කරේ API එකේ environment එක අපි හදලා අපි කොහොමද API resource use කරලා අපේ route ටික ඔක්කොම set කරලා අපේ control එක හදාගන්න විදිය.